ආයිබෝන් යාළුවනේ අද මම ඔයාලට කියා දෙන්න හදන්නේ excavator යන්ත්‍රයක් එහෙම නැත්නම් බැකෝ යන්ත්‍රයක් ක්‍රියාත්මක කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා මගේ channel එකට එකතු වෙන්න. අපි බලමු excavator යන්ත්‍රයක් හඳුනා ගන්න කෙසේද කියලා. ඉතින් යාළුවනේ මම දැන් ඔයාලට කියන්න හදන්නේ මේ මැෂින් එකේ ඒ කියන්නේ excavator යන්ත්‍රය අපිට මේ වැඩ කිරීමට අවශ්‍ය ප්‍රධානම වැඩ කිරීමට උදා වන දේවල් මේ තියෙන බකට් එක ඔයාලට පේනවා ඇති. මේක බකට් එක. මේ තියෙන එක බූම් එක කියලා ලයින් එකයි මේ තුනේ මේ හතුනේ තමයි excavator යන්ත්‍රය ප්‍රධාන කාර්යය ඉෂ්ට වෙන්නේ. මෙන්න බකට් එකයි ආම් එකයි බූම් එකයි යාළුවනේ. ඔන්න යාළුවනේ අපි excavator යන්ත්‍රය හැමකම බැකෝ යන්ත්‍රය ඇතුළට ගන්නවා. ඔයාලට පේනවා ඒක දැන් මේ අස්සේ තියෙන විදිය. මෙන්න මේ දේවල් වලින් නැත්නම් මේ liver වලින් තමයි මේ යන්ත්‍රය ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබෙන්නේ. ඔව්. ඔබට පේන ඩිස්ප්ලේ එකක් මෙතන තියෙනවා. මේකෙන් තමයි සෙටින් නම් මම හදාගන්න තියෙන්නේ. මෙතන මේ තියෙන ඇක්සලරේටර් එහෙම නැත්නම් අඩු වැඩි කිරීම අපි වැඩ කරන වේග සීමාව මේකෙන් තමයි පාලනය කරන්නේ. මෙතනින් අපිට AC සකසා ගන්න පුළුවන්. ඒ කියන්නේ මැෂින් එකේ AC සකසා ගන්න මේ මෙතන කීබෝඩ් එක මේ ඩිස්ප්ලේ එක සහිත බටන්ස් මෙතන දා ගන්න පුළුවන්. ඒතකොට යාළුවනේ අපි දැන් බලමු කොහොමද මේ යන්ත්‍රයේ මේ liver වැඩ කරන්නේ කියලා. මුලින්ම අපි මැෂින් එක ස්ටාර්ට් කරගමු. අපි වෙන මෙතන යහළු තියෙනවා. අපි අතන කොබල් කොගන්න ඔන්න මැෂින් එක ස්ටාර්ට් කරගත්තා. හොඳයි යාළුවනේ අපි දැන් බලමු මේ liver වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා මේ වම් සහ දකුණේ liver දෙකක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම මේ උදාගේ දකුණු අත පැත්තේ තියෙන liver එක වැඩ ගන්න කොහොමද කියලා බලමු. මේ liver එක පිටිපස්සට කරාම බූම් එක ඉස්සෙනවා. මම ඔයාලට කලින් තමුන්නා දුන්න බූම් එක කියන්නේ මොකක්ද කියලා. මේක පිටිපස්සට කරාම තමයි බූම් එක ඉස්සෙන්නේ. අපි මේක ඉස්සරහට කරාම බූම් එක පාත් වෙනවා. ඔයාලට පේනවාද බූම් එක පාත් වෙනවා. පිටිපස්සට කරාම බූම් එක ඉස්සෙනවා. ඉස්සරහට කරාම බූම් එක පාත් වෙනවා. ඒ වගේම මේ liver එක දකුණටයි වමටයි කරන්නත් පුළුවන්. මම මේක දකුණු පැත්තට කරන්නම්. දකුණු පැත්තට කරාම බකට් එක දිගෑරෙනවා. ඔයාලට පේනවාද බකට් එක දිගෑරෙනවා. මම මේක දකුණු පැත්තට කරාම මම මේක වම් පැත්තට ගන්නවා. වම් පැත්තට කරාම බකට් එක ඇකිලෙනවා. ඒ වගේම මගේ වම් අත පැත්තේ තියෙන liver එකත් මම ඔයාලට කියලා දෙන්නම්. මගේ වම් අත පැත්තේ තියෙන liver එක මම පිටිපස්සට කරාම ආම් එක ලඟ වෙනවා. ඔයාලට පේනවා ඇති මම මේක පිටිපස්සට කරාම ආම් එක ලඟ වෙනවා. ඒ වගේම මම මේක දුරස් කරාම ආම් එක දිගෑරෙනවා. ඔයාලට පේනවා ඇති මම මේක දුරස් කරනකොට ආම් එක දිගෑරෙන විදිය. හරි. දුරස් කරාම ආම් එක ලඟ වෙනවා. ඒ වගේම මේ liver එක අපි වමටයි දකුණටයි කරන්න පුළුවන්. මම මේක මගේ දකුණු පැත්තට කරන්නම්. දකුණු පැත්තට කරාම දකුණු පැත්තට ස්විමින් වෙනවා. ස්විමින් වෙනවා කියන්නේ කැරකෙනවා. ඒ වගේම මම මේක මගේ වම් අත පැත්තට කරොත් වම් පැත්තට ස්විමින් වෙනවා. හොඳයි. ඔයාලට මම දැන් මේ liver දෙක සිදුවෙන දේ කියා දුන්නා. අපි බලමු මේ මගේ ඉදිරි පිට තියෙන liver වලින් කොහොමද කරන්න කියලා. මේ liver දෙකෙන් තමයි අපි මැෂින් එක travel කරන්නේ. excavator යන්ත්‍රය travel කරන්නේ. එහෙම නැත්නම් ගමන් කරන්නේ මේ liver දෙකෙන් තමයි. අපි බලමු මේ දෙකෙන් කොහොමද ගමන් කරන්න කියලා. මේක අපි පිටිපස්සට දැම්ම මැෂින් එක ඉස්සරහට යනවා. අපි මේක යන පැත්ත තීරණය වෙන්න අපි හැරිලා ඉන්න පැත්ත අනුව මැෂින් එකේ මම මේක ඉස්සරහට කරාම ඔයාලට පේනවාද මැෂින් එක පිටිපස්සට යනවා. ඒ වගේම අපි මේක හරවනවා නම් ඒ කියන්නේ මැෂින් එක අපි හරවනවා නම් මේක liver එකක් පමණක් ඕම දකුණු පැත්තට හැරෙනවා. ඒ වගේම මම මේ පැත්තේ liver එකක් දාම ඒක වගේ වම් පැත්තට හැරෙනවා. මම හිතනවා යාළුවනේ ඔයාලට මම කියපු මේ විස්තර හොඳින් වැටහෙන්නේ නැති කියලා. යාළුවනේ මේ වීඩියෝ එකේ වැරදිච්ච තැනක් හෝ හදා ගන්න තැනක් හෝ තියෙනවා නම් ඒක කමෙන්ට් එකක් මම කට්ටියකින් බලාපොරොත්තු වෙනවා. මගේ channel එකට subscribe කරලා like එකක් දාන්න කියලා ඉල්ලනවා. ඉතින් අදට මෙතන ඉවරයි. අපි වෙනත් වීඩියෝ එකකින් හමු.